Ciao! Sayuri YouTube channel එකෙන් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. හැමදාමත් වගේ අදත් මම අරගෙන ආවේ අලුත් රෙසිපි වීඩියෝ එකක්. එහෙනම් අපි දැන් ඉක්මනටම ගිහින් බලමු. අද මම හදාගන්න යන්නේ පාන්. මේ පාන් පිටි එකේ ධාන්‍ය වර්ග 7ක් අඩංගු පාන් පිටි එකක්. මේ පාන් පිටි එක මම මේ විදිහට පෙන්නන්නේ ගොඩක්ම ඉතාලියේ ජීවත් වෙන අයට ලේසියෙන්ම පාන් ගෙදරදීම හදාගන්න පුළුවන් මේ පාන් පිටි එකෙන්. ඉතින් මේ පාන් පිටි එකේ නම ස්පදෝනි, පානිනේරෝ, අයිසැත්තේ cereali. මේ පාන් පිටි එක ඇතුලේ ඊස්ට් පැකට් දෙකක් තියෙනවා. මොකද මේ පාන් පිටි එක කිලෝ 1 පාන් පිටි එකක්. ඒක නිසා ඊස්ට් පැකට් දෙකක් තියෙනවා. අපි ග්‍රෑම් 500ක් හදාගන්න ඕන ඊස්ට් පැකට් එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. මේ පාන් පිටි පැකට් එක ඕනම සුපර් මාකට් එකකදී මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ පාන් පිටි පැකට් එකේ පිටිපස්සේ ලියලා තියෙනවා අපි මොන විදියටද හදාගන්න ඕනේ කියලා මේ පාන් එක. නමුත් මම මේ වගේ වීඩියෝ එකකින් කොහොමද මේ පාන් එක හදාගන්නේ කියලාම පෙන්නන්න හිතුවේ. මොකද ඉතාලියේ ජීවත් වෙන පිළක් ලංකාවේ අයට මේ විදියට ඉතාලි භාෂාව කියවලා තේරුම් ගන්න අමාරු අය ඉන්න නිසායි. ඒ වගේම මේ විදියට හදලම පෙන්නනකොට ඔයාලටත් හදාගන්න ලේසි වෙන නිසා බෝල් එකක් මත මම දැන් මේ පාන් පිටි එක එකතු කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේ පාන් පිටි එක බීටර් එකකින්, ඒ කියන්නේ පාන් හදන මැෂින් එකකින් වුණත් බීට් කරලා හදාගන්න. එහෙම නැත්නම් අතින් උනත් හදාගන්න පුළුවන්. හරිම ලේසි. මේ තියෙන්නේ ඊස්ට් පැකට්. මේ පාන් පිටි එක ඇතුළේම තමයි මේ ඊස්ට් පැකට් දෙක මේ විදිහට තියෙන්නේ. දැන් මම මේ ඊස්ට් පැකට් දෙක ඉවත් කරගන්නවා. මම මේ පාන් පිටි පැකට් එකේ නමත් ඔයාලට පෙන්නපු නිසා ලංකාවේ ජීවත් වෙන අයට උනත් පුළුවන්. ඉතාලියේ ඉන්න ඔයාලගේ අඳුරන, ඒ කියන්නේ නෑදෑ හිතමිතුරු ඉන්නවනම් එන වෙලාවකදී ලංකාවට මේ වගේ පාන් පිටි එකක් අරන් එන්න කියන්න. එතකොට ඔයාලටත් මේ පාන් වල රසය බලන්නත් පුළුවන්. බෝල් එක මත් එකතු කරගත්ත පිටියකටම මම දැන් ඊස්ට් පැකට් දෙකත් එකතු කරගන්නවා. මම මුලින්ම කිව්වා වගේ මම පාන් පිටි කිලෝ 1ම පාවිච්චි කරන නිසා තමයි ඊස්ට් පැකට් දෙකම පාවිච්චි කරන්නේ. නැත්නම් ඔයාලා ග්‍රෑම් 500කින් හදා ගන්නවා නම් ඊස්ට් පැකට් එකක් තමයි පාවිච්චි කරන්න ඕනේ. කිලෝ එකක් හදාගන්න නිසා ඔලිව තෙල් මේ සැහැඳි 4ක් පාවිච්චි කරනවා. අපි ග්‍රෑම් 500කින් හදාගන්නවා නම් ඔලිව තෙල් මේ සැහැඳි 2ක් තමයි එකතු කරගන්න ඕනේ. මද රස්නේ වතුර මිලිලීටර් 560ක් මම එකතු කරගන්නවා. අපි ග්‍රෑම් 500ක් හදාගන්නවා නම් මද රස්නේ වතුර මිලිලීටර් 380ක් තමයි අපි එකතු කරගන්න ඕනේ. හොඳටම මේ පාන් එක හදාගන්න නම් මම මේ කියපු හරි ප්‍රමාණවලටම වතුර ගන්න ඕනේ. මොකද අපි වතුර අඩු වැඩි කරගත්තොත් පාන් එක හරියට හැදෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මම වතුර ඒ ප්‍රමාණය වුණත් එකපාරටම සේරම වතුර ටික එකතු කරගන්නේ නැහැ. මේ විදිහට චුට්ට එකතු කරන ගමන් හොඳට කලවම් කරගන්නවා. හැබැයි අපි
පාන් හදන මැෂින් එකකින් නම් මේ පාන් එක හදාගන්නේ. එතකොට ප්‍රශ්නයක් නැතුව අපිට වතුර ටික එකතු කරගන්න පුළුවන්. මම අතින් හදන නිසා තමයි මේ විදිහට පොඩ එකතු කරගන්නේ. මේ පාන් පිටියකේම සුදු පාන් එකක් තියෙනවා. ඉතින් මේ නමම තමයි දීලා තියෙන්නේ. නමුත් ලියලා තියෙනවා පානි බියාන්කෝ කියලා. ඉතින් ඒක නිසා කැමති අයට පුළුවන් පානි බියාන්කෝ එකත් අරගෙන මේ විදියටම තමයි ඒ පාන් එකත් හදාගන්න තියෙන්නේ. මේ ප්‍රමාණවලම තමයි. ඉතින් කැමති නම් මේ පාන් එකත් ඔයාලට රස බලන්න පුළුවන්. නමුත් මේ පාන් එක අපිට ගොඩක් හොඳයි. ඒ කියන්නේ මම මුලින්ම කිව්වා වගේ ධාන්‍ය වර්ග 7ක් අඩංගු වෙලා තියෙන පාන් පිටි එකක්. ඉතින් ඒක නිසා අපි නිකන් සුදු පාන් පිටි එක පාන් කනවට වඩා මේ වගේ පාන් එකක් කනවා කියන්නේ අපේ ශරීරයටත් ගොඩක් හොඳ පාන් එකක්. ඒක නිසා ඔයාලා මේකේ රසය බලන්න. ඒ වගේම ගුණයි. ඒ හින්දා මේ පාන් එක හදලා ඔයාලගේ පවුලේ අයටත් ඒ වගේම පුංචි බබාලා ඉන්නවා නම් පුංචි බබාලාත් හරි ආසයි මේ පාන් එක කන්න. ඉතින් යාළුවට උනත් ඔයාලට ලේසියෙන් මේ පාන් එක හදලා දෙන්න පුළුවන්. ඒ වගේම අපි ගෙදරදීම හදන දේ කොහොම වුණත් ගොඩාක් රසයි. ඉතින් දැන් මම මේ විදිහට හැන්දෙන් කලවම් කරගත්තට පස්සේ දැන් මම අතින් අනලා පාන් එක හදාගන්නයි යන්නේ. මේ පාන් එක හදලා කනකොට අපිට මෙන්න මේ වගේ ධාන්‍ය වර්ගයක් හැපෙනවා කනකොට. ඉතින් හරිම රසයි. ඒ හින්දා ඔයාලත් අනිවාර්යයෙන්ම හදලම බලන්න. මේ පාන් එකෙන් ගොඩක් මිලෙන් වැඩි පාන් පිටියකුත් නෙමෙයි. ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. ගුණයි වගේම හරිම රසයි. ඔයාලා එක සැරයක් හැදුවොත් ආයි කඩෙන් ගන්නේ නැතුව පාන් ගෙදරම හදයි. මොකද හිට හොඳට අනාගත්තට පස්සේ විනාඩි 15ක් වහලා තියාගන්න ඕනේ. දැන් ඩෝ එක හොඳටම පිම්බිලා ඇවිත් තියෙන්නේ. මම ඒ අතරතුරදී සූදානම් කරගත්තා කේක් ට්‍රේ දෙකක්. මේ විදිහට ඔලිව් ඔයිල් චුට්ටක් ගාලා. ඉතින් දැන් මම හදාගන්න යන්නේ පුංචි පාන් ගෙඩි. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් මේ ලොකු පාන් එකෙන් ඔයාලට ලොකු පාන් හදාගන්න. මේ විදිහට පාන් ගෙඩි හදාගත්තට පස්සේ පැය 3ක් වැනි කාලයක් වහලා තියාගන්න ඕනේ. ඉතින් ඒක නිසා මේ පාන් හොඳටම පිම්බෙනවා. ඉතින් ඔයාලට කැමති නම් පුංචි පාන් ගෙඩි හදාගන්නවා නම් අපි මෆින් හදන ට්‍රේ වලට දාගන්නත් පුළුවන්. නමුත් මම නිකන් මේ විදිහට තමයි අතින් හදලා ඒ ප්‍රමාණය තියාගන්නේ. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කිරලා හරි ගන්න. මේ තියෙන්නේ මම හදලා අවසන් කරගත්ත පාන් ටික. දැන් මේ පාන් ටික හොඳට පෙල්ලී කොළයකින් වහලා පැය 3ක් වැනි කාලයක් තියාගන්න ඕනේ. ගොඩක් හොඳයි අඳුරු තැනකින් තියාගන්න පුළුවන්. ඒ කියන්නේ අපේ oven එක off කරලා oven එක ඇතුළට දාලා තියාගන්න පුළුවන් නම් වඩාත් හොඳයි. මොකද එතකොට තවත් මේ රස්නෙට මේ පාන් ටික හොඳටම පිම්බිලා එනවා. ඉතින් මම මේ විදිහට හොඳට පෙල්ලී කොළයකිනුත් වහගන්නේ. පොඩ්ඩක්වත් හුලං ඇතුළට යන්නේ නැති විදිහට තමයි මේ පාන් ටික අපි පැය 3ක් වෙනි කාලයක් තියාගන්න ඕනේ.
මේ පැය 3ක් වැනි කාලයක් ගත වුණාට පස්සේ පාන් ටික නම් හොඳටම විත් තියෙන්නේ. දැන් මම ඔයාලට පෙන්නන්නම් පිල්ලී කොළ එකත් ඉවත් කරගෙනම මේ හොඳට පාන් ටික ඇවිල්ලා තියෙනවා. සෙල්සියස් අංශක 200ට රත් කරගත්ත oven එකේ විනාඩි 25ක් දැන් මම මේ පාන් ටික බේක් කරගන්නවා. අපි ඕනම කෑමක් oven එකේ බේක් කරගන්න කලින් විනාඩි 10ක් අපිට ඒ රෙසිපි එක අනුව තියෙන උෂ්ණත්වයට අපි රත් කරගත්ත oven එකට තමයි ඕනම කෑමක් දාගන්න ඕනේ. ඉතින් මේ තියෙන්නේ මම හදලා නිම කරගත්ත පාන් ටික. ඇත්තටම දැන් හරිම රස්නේ මේ පාන්. මේ හරිම soft. ඉතින් ගොඩාක් මහන්සි වේගෙන ගොඩාක් වෙලා අනපු නැති පාන් එකක් මේක. අපිට ඉක්මනටම අනලා හදාගන්න පුළුවන් පාන් එකක්. ඉතින් අර පැය 3ක් වෙනි කාලයක් තමයි තියාගන්න ඕනේ. නැත්නම් හදාගන්න අමාරු නැහැ. ඉක්මනින් හදාගන්න පුළුවන්. ගොඩාක් මේ අනන්න අවශ්‍යත් නැහැ. ඒ වගේම ඇතුළ soft එළිය crispy ගතියට අපිට කන්න පුළුවන් පාන් එකක් තමයි මේක. ඔයාලට පේනවා ඇති කොච්චර soft කියලා. දැන් රස්නේ හැබැයි. ඉතින් මම මේ ඔයාලට පෙන්නුවාට ඉතින් මම හිතනවා අදත් මම ගෙනාපු රෙසිපි වීඩියෝ එකට ඔයාලා හැමෝම කැමති වෙන්නේ නැති කියලා. ඒ වගේම මේ රෙසිපි වීඩියෝ එක ගොඩාක් ඔයාලට ප්‍රයෝජනවත් වෙන්නත් ඇති කියලා මම හිතනවා. මේ විදිහට පාන් හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා කන ප්‍රමාණයට කාලා ඉතුරු වෙන පාන් ටික ෆ්‍රීසර් එකට දාලා තියාගන්න. ෆ්‍රීසර් එකට දාලා තියාගත්තොත් අපි අද රැට වගේ ආයේ පාන් කනවන උදේට එළියට දාලා තියන්න. එතකොට තනියම මේ පාන් එකේ හොඳට කූල් එක ගිහිල්ලා අපිට පුළුවන් ආපහු මයික්‍රෝවේව් වල තියෙනවා පාන් රත් කරලා ගන්නම ප්‍රෝග්‍රෑම් එකක්. ඒ ප්‍රෝග්‍රෑම් එකට රත් කරලා ගන්න. ඒ විදිහේ ප්‍රෝග්‍රෑම් එකක් නැති මයික්‍රෝවේව් එකක් නම් තියෙන්නේ. ඔයාලට පුළුවන් oven එකටම දාලා රත් කරලා ගන්න. ආයෙත් මේ පාන් එක අපි එදා හැදුවා වගේම ෆ්‍රෙෂ් එකට කන්න පුළුවන් පාන් එකක්. මේ වගේ ප්‍රයෝජනවත් රෙසිපි වීඩියෝ තවත් බලන්න කැමති නම් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට මැසේජ් එකක් එනවා මම අලුතින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරා කියලා. ඒ වගේම මේ රෙසිපි වීඩියෝ එකත් ඔයාලගේ යාළුවෝ අතරත් share කරන්න. ඔයාලා හිතනවා නම් මේ රෙසිපි වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් උනායි කියලා එහෙනම් ඉතින් අනිවාර්යයෙන්ම like එකක් දෙන්නත් අමතක කරන්න එපා. මම මෙතනින් දාන්නම් මගේ Facebook group එකේ නම සහ TikTok එකේ නම. ඉතින් ඔයාලට පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙන්න TikTok එක හරහා දවසට වීඩියෝ කීපයක් මම TikTok එක හරහා අප්ලෝඩ් කරනවා. ආයෙත් දවසක මේ වගේ පොඩ්ඩක් වෙනස් රෙසිපි වීඩියෝ එකකුත් අරගෙන මම එන්නම්. එතකන් ඔයාලා හැමෝටම බොන අප්පෙතිටෝ කොරිචිත්ත ද ප්‍රවාරේ. Ciao!